සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අරගෙන ආවේ repair වීඩියෝ එකක්. repair වීඩියෝ එකක් කියන්නේ මෙන්න මේ ඕගොල්ලන්ට පේන්න තියෙන device එක repair කරන වීඩියෝ එකක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් හදිස්සියේ නමුත් මට හිතුණා මේක repair කරන වීඩියෝ එකක් ඕගොල්ලන්ට අරගෙන එන්න ඕන කියලා. මොකද මේ වගේ device ගොඩාක් දෙනෙක් හදන්න බෑ කියලා පිච්චුණු ගමන් අයින් කරලා දානවා විසි කරලා දානවා. ඉතින් ඒ නිසා තමයි මට හිතුනේ මේ ගැන ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් ඉලෙක්ට්‍රොනික ශාස්ත්‍රයේ ඉන්න යාළුවෝ නම් දන්නවා මේක මොකක්ද කියලා. මේක තමයි 12 volt power supply එකක්. ඇයි මේ power supply එක මෙච්චර ලොකු? ලොකු වෙන්න හේතුව තමයි මේක ampere 30ක power supply එකක්. එතකොට දැන් ඔයගොල්ලන්ට තේරෙන්න ඕන ampere එකට වඩා ampere 30 ලොකුයි. එතකොට ampere එක power supply එක ගොඩක් පුංචි. හැබැයි ampere 30 power supply එක ගොඩක් ලොකුයි. මොකද ampere range එක වැඩි වෙන්න device එක ලොකු වෙනවා. ඒ නිසා තමයි වාහනවල බැටරි එහෙම 3 wheel වල බැටරි ඒ වගේම බස් වල බැටරි ගත්තාම ඒක ප්‍රමාණයෙන් ටිකක් විශාල වෙන්නේ. ඉතින් මේ power supply එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ධන ලයින් 3ක් සහ ඍණ ලයින් 3ක් අපිට හම්බ වෙනවා. ඇයි මේ වගේ එකක් අපි පාවිච්චි කරන්නේ? මේවා පාවිච්චි කරන්නේ අපිට LED light එහෙම නැත්නම් pixel තොරන් වලට. සාමාන්‍යයෙන් මේ වගේ දේවල් වලට ගොඩාක් දුරට මෙන්න මේ power supply පාවිච්චි කරන්නේ lighting system වලට තමයි. supply එකට මම මෙන්න මේ විදිහට 230 විදුලිය ලබා දෙනවා. දීලා මම බලනවා මුලින් මේ device එක වැඩ කරනවද කියලා. ඉතින් එහෙම device එක වැඩ කරනවා නම් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙන කොළ පාට LED light එක blink වෙන්න ඕන. නමුත් මම දැන් මේක 230ට සම්බන්ධ කරනවා. 230ට සම්බන්ධ කරාම මෙතන light එක කොළ පාට light එක පත් වෙලා තියෙනවා දැල් වෙන්න ඕන. සහ ඊළඟට මේ power supply එක ඇතුලේ fan එකක් තියෙනවා. fan එක කැරකෙන්න ඕන. ඉතින් ඇම්පියර් ගාන වැඩිවීමත් එක්ක power supply රත් වෙන ප්‍රමාණය වැඩි. ඉතින් ඒ රත් වෙන නිසා තමයි මෙන්න මේ වගේ cooling fan එකක් use කරන්නේ. ඒකෙන් අපිට මේකේ කාර්යක්ෂමතාවය තවත් වැඩි කරගන්න පුළුවන් ඉක්මනින් නිවලා. ඉතින් දැන් ඕගොල්ලෝ දැක්කා මම මේක 230ට සම්බන්ධ කරාම power on උනේ නැහැ. ඉතින් දැන් මම බොහොම පරිස්සමින් මේකේ මෙන්න මේ ඇනේ ගලවලා සහ මේකේ අනිත් පැත්තේ තව ඇන තියෙනවා. මම ඒ ඇන ගලවන ඒවා නම් පොඩ්ඩක් ස්පීඩ් කරලා තින්නේ ඕගොල්ලෝ බලා ගන්න. නැත්නම් තව වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා. ඉතින් මම හතර පැත්තෙම තියෙන මෙන්න මේ විදිහේ ඇන ටික. ඊළඟට මෙන්න මෙතන ඇනයක් තියෙනවා IC2 මේකේ චැසියට. එහෙම නැත්නම් මේ බොඩියට තද වෙන්න හීට් එක උරා ගන්න පුළුවන් වෙන තමයි මෙතන ඇනේ දාලා තහඩුවකින් තද කරලා තින්නේ. මම ඒක ගැලෙවුවාම පෙන්නන්නම්. ඊළඟට මෙතන දෙපැත්තේ ඇන දෙක ගලවලා බොහොම පරිස්සමෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ power supply එක ඕපන් කරගන්න. ඊට පස්සේ අපි බලමු මේක ඇතුලේ මොකක්ද වෙලා තියෙන්නේ කියන එක අපිට ඇහැට පේන්න මොන හරි ඩැමේජ් එකක් වෙලා තියෙනවා නම් එහෙමයි. එහෙම නැත්නම් ඇහැට නොපෙනෙන්න මේක ඩැමේජ් එකක් වෙලා තියෙනවා නම් ඒක හදාගන්නේ කොහොමද කියලා මම ඕගොල්ලන්ට පැහැදිලිව කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ මම කිව්වා මේ තියෙන මේ වගේ ප්ලේට් දෙකක් දෙපැත්තෙන් තියෙනවා. මේකේ ට්‍රාන්සිස්ටර් දෙක සම්බන්ධ වෙන සහ මෙතන සයිඩ් එකේ ඩයෝඩ් දෙකක් තියෙනවා. ඒ ඩයෝඩ් දෙක තද කරලා තියාගන්න. ඉතින් මම කූලින් ෆෑන් එකත් එක්ක උඩ පියන ගලවලා පැත්තකින් තියාගෙන ඊළඟට දැන් අපිට තියෙන්නේ මේකේ ඇතුලේ තියෙන ඇන්න ටික ගලව ගන්න. එහෙම නැත්නම් පරිපතය මේ තියෙන බෝඩ් එකට එහෙම නැත්නම් මේ චැසියට මවුන්ට් කරලා තියෙන මෙන්න මේ ඇන හරහා. ඉතින් මේ ඇන ටික ගලවලා අපි මේ බෝඩ් එක ප්‍රවේශමෙන් එළියට අර ගන්න ඕන. එතකොට තමයි මේ බෝඩ් එක අපිට රිපෙයාර් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඊළඟට මම මෙන්න මෙතන මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් එකෙන් මෙහෙම අල්ලලා පස්සට ඇදලා මේක ගොඩක් කට්ටිය අදින්න ගිහිල්ලා කඩා ගන්නවා. මෙන්න මෙහෙම සයිඩ් එක උඩට මෙන්න මෙහෙම ඇල කරලා තමයි මේක ගන්න තියෙන්නේ. හරිනේ? හරිම සරලයි. චුට්ටක් ඔයාගේ අතපැත්තට ඇදලා සයිඩ් එකට ඇල කරලා මෙන්න මෙතනින් උඩට තමයි මෙන්න මෙහෙම ගන්න තියෙන්නේ. හරි. මම පරිපතෙත් මෙන්න මේ විදිහට පැත්තකින් තියාගන්නවා. මේ තියෙන්නේ ට්‍රාන්සිස්ටර් දෙක චැසියට කෙලින්ම සම්බන්ධ නොවෙන්න ඕන නිසා තමයි මේ ෂීට් එක දාලා තියෙන්නේ. ඒකේ විදිහටම තියන්න. හරි. බැලුවටම ඕගොල්ලොන්ට මෙන්න මෙහෙම බෝඩ් එක අතට ගත්තාම බලා ගන්න පුළුවන් මේකේ අපිට ෆිසිකල් එහෙම නැත්නම් S2කට අපිට පේන්න මේකේ කිසිම ඩැමේජ් එකක් නැහැ. ඊට කලින් ඕගොල්ලොන්ට කියන්න ඕන මෙන්න මේ කැපැසිටර් එකේ මේ power supply එක ඔෆ් කරලා තිබ්බා සමහර විට මේ කැපැසිටර් වල වෝල්ටේජ් එකක් ගබඩා වෙලා තියෙනවා. එතකොට මේ වෝල්ටේජ් එක අපි ඉවත් කරගන්න ඕන. මොකද එහෙම නැති වුණොත් මෙතන තියෙන හයි වෝල්ටේජ්. ඒ හයි වෝල්ටේජ් එක ගබඩා වෙලා තියෙන කැපැසිටර් දෙක තියෙන වෝල්ටේජ් එක අපිට ඩිස්කනෙක්ට් කරගන්න ඕන. ඕගොල්ලන්ට පුළුවන් මල්ටිමීටරේ තියාගෙන ඉඳලා එහෙම අඩු කරගන්නත් පුළුවන්. ඒක තව ක්‍රම ගොඩක් තියෙනවා. නමුත් අපි අපේ ළඟ තියෙන දෙයකින් අපිට පුළුවන් මෙන්න මේ ලයින් එක මේ පාත් එහෙම ටච් කරන්න යන්න එපා. මේ තියෙන තනිකරම හයි වෝල්ටේජ්. ඒ කියන්නේ මේවා ඇල්ලුවොත් සාමාන්‍යයෙන්
ගොඩක් දරුණු කරන්ට් එකක් වදිනවා ඔයගොල්ලන්ට. ඉතින් මේ කැපැසිටර් දෙකේ තියෙන වෝල්ටේජ් එක තියේද කියලා මුලින් අපි මල්ටිමීටරේ අරගෙන ඉවරලා බලන්න පුළුවන්. සමහර විට අපි පවර් දීලා ඉවර වෙලා අපේ කියන්නේ පවර් ලයින් එක වැඩ කරනවා නම් ඒ ටික වැඩ කරනවා නම් අනිවාර්යෙන් මෙතෙන්ට වෝල්ටේජ් එකක් එනවා. නමුත් ඒක ගලවලා ගොඩක් වෙලා තියෙනකොට නිකම් කැපැසිටර් වලින් ඩිස්චාර්ජ් වෙනවා. ඒක පොඩි කාලයක් ඇතුළත තමයි ඒක ටික අඩු වෙන්නේ. ඉතින් අපි මේ ගලවපු කාලෙත් එක්ක ඒවත් එක්ක බලනකොට හිමීට අඩු වෙලා තියෙන්නේ. කොහොම නමුත් ඕගොල්ලෝ මල්ටිමීටරේ දාලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඊළඟට අපිට S2ට අපිට පේනවා හොඳට මෙතන තියෙන මේ රෙසිස්ටර් දෙක. මේ රෙසිස්ටර් දෙකේ රිපෙයාර් කිරීමක් කරලා තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පේනවනේ. මෙතන තියෙන මේ අනිත් ඔක්කොම කෑලි. එම නැත්නම් අනිත් ඔක්කොම කම්පොනන්ට් අලුත්ම ඒ වගේ තමයි තියෙන්නේ. නමුත් මෙතන තියෙන මෙන්න මේ රෙසිස්ටර් දෙක ටිකක් වොට් ගාන වැඩි රෙසිස්ටර් දෙකක් දාලා තියෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ රෙසිස්ටර් එකක් තමයි එන්න ඕන. මේ දෙපැත්තේ වගේ පොඩි රෙසිස්ටර් දෙකක් එන්න ඕන. එතකොට මෙතෙන්ට මෙහා දාලා තියෙනවා වොට් ගාන වැඩි ලොකු රෙසිස්ටර් දෙකක්. ඒ කියන්නේ අපිට ඒකෙන් නිගමනයකට එන්න පුළුවන් මේ බෝඩ් එක මීට කලින් රිපෙයාර් කරලා තියෙනවා කියන එක අපිට තේරුම් ගන්න පුළුවන්. හරිනේ. ඉතින් ඊළඟට ඕගොල්ලොන්ට මුලින්ම මේ පවර් සප්ලයි එකේ බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙන පියුස් එක. මේ පියුස් එකට වෝල්ටේජ් එනවද කියලා මෙන්න මෙහෙම අපේ ඩයෝඩ් මෝඩ් එක දාලා ඕගොල්ලොන්ට මෙන්න මෙහෙම තියලා බලන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන්ම මේකේ මෙන්න මේ වගේ සවුන්ඩ් එකක් එන්න ඕන. ඕගොල්ලොන්ට ඇහෙනවා ඇති. මෙන්න මේ වගේ සවුන්ඩ් එකක් එන්න ඕන. ඒ කියන්නේ එතන පියුස් එක ගිහිල්ලා නැහැ. එතකොට පියුස් එක ගිහිල්ලා නැහැ කියන්නේ මේ පැත්තෙන් නෙවෙයි. මෙන්න මේ පැත්තෙන් තමයි ෂුවර් එකටම අනිවාර්යයෙන්ම ෂෝට් එකක් වෙලා මෙතනින් තමයි ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් අපිට අනිවාර්යයෙන්ම වෙන මුකුත් අත ගහන්න අවශ්‍යතාවයක් නැහැ. මුලින් අංක 1 පුළුවන් අපිට මේ බෝඩ් එකේ දෙකක් තියෙනවා ට්‍රාන්සිස්ටර්. මෙන්න මේ ට්‍රාන්සිස්ටර් දෙක ගලවලා ඕගොල්ලන්ට පුළුවන් ඒ ට්‍රාන්සිස්ටර් දෙක චෙක් කරලා බලන්න. ඉතින් මම පුළුවන් තරම් ඉක්මනට ඕගොල්ලන්ට මේක ගලවන්න හැටි පෙන්නන්න. මෙන්න මේ විදිහට රත් කරලා මේ දෙක ගලවලා මම ඉවත් කරගත්තා. එතකොට මම කියන්නේ මේකේ අනිත් තියෙන ගැටලුව අපි හොයන්න කලින් අංක 1 අපිට ලේසිම දේ තමයි ට්‍රාන්සිස්ටර් දෙක හොඳද කියලා බලන එක. ඉතින් මේ ට්‍රාන්සිස්ටර් එක චෙක් කරගන්න ඕගොල්ලන්ට පුළුවන්. මේකේ තියෙන්නේ ඕගොල්ලන්ට මෙතන පේනවා අංකෙත් එක්කම තියෙනවා මෙන්න මේ මොඩල් එකේ ට්‍රාන්සිස්ටර් දෙකක් තියෙන්නේ. ඉතින් මම අංකෙත් එක්කම ඕගොල්ලන්ට මෙතන යට දාලා දෙනවා බලන්න පුළුවන්. හරිද? එතකොට ඕගොල්ලන්ට මෙතෙන්දි මේ කරන් තියෙන්නේ මල්ටිමීටරේ අරගෙන ඩයෝඩ් මෝඩ් එක දාලා මෙන්න මේ විදිහට ටච් කරාම ඕගොල්ලන්ට ඇහෙනවා බසර් එක වදිනවා. ඕගොල්ලන්ට පුළුවන් මේ ට්‍රාන්සිස්ටර් දෙක චෙක් කරගන්න. හරිද? අපි අනිත් ඒ කියන්නේ අනිත් කම්පොනන්ට් චෙක් කරන්න කලින් ප්‍රධානම කොටස් චෙක් කරගත්තාම හරි. හරිනේ. එතකොට මම මුලින්ම වෙන මොකකටවත් අත ගහන්නේ නැහැ. කෙලින්ම මම සාමාන්‍යයෙන් IC එකම තමයි පවර් සප්ලයි වල චෙක් කරන්නේ. මොකද ෂෝට් වුණොත් ගොඩක් දුරට මම මේක අනුමාන කරන්නේ මෙතන රෙසිස්ටර් දෙකක් මාරු කරලා තියෙනවා. එතකොට මේ රෙසිස්ටර් දෙක සාමාන්‍යයෙන් වොට් ගාන වැඩි රෙසිස්ටර් දෙකක් තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඒක දාන්නේ ෂෝට් එකක් වුණොත් ඒ ෂෝට් එකේදී මේ රෙසිස්ටර් දෙක තමයි ගොඩක් දුරට යන්නේ. එතකොට මම ඒක නිසා තමයි තීරණය කරේ ඒ දෙක යන්න විදියක් නැහැ. වොට් ගාන වැඩි දෙකක් දාලා තියෙන්නේ. මට ෂුවර් නැහැ මේ ට්‍රාන්සිස්ටර් දෙක. ඒ නිසා මම ට්‍රාන්සිස්ටර් දෙක මෙන්න මේ විදිහට චෙක් කරනවා. ඕගොල්ලෝ බලාගෙන ඉන්න. මම මේක ට්‍රාන්සිස්ටර් හරියටම ඒ කියන්නේ ඩේටා වලට අනුවම චෙක් කරන විදිය මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නේ. නමුත් මම මෙන්න මෙහෙම පෙන්නනවා. ඔයගොල්ලෝ බලන්න. මේ දෙකේ වෙනස ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඔන්න දැන් මේකේ අපි කළු පාට ප්‍රොබ් එක මැදයකට තියලා මේ පැත්තට තිබ්බහම අගයක් පෙන්වන්නේ නැහැ. නමුත් මෙන්න මේකට 570ක් පෙන්වනවා. මෙන්න මේ වගේ අගයක් පෙන්වන්න ඕනේ. දැන් මෙතෙන්දී සාමාන්‍යයෙන් බීප් එකකුත් එක සවුන්ඩ් එකක් එන්නේ. මේකේ 570 පෙන්වනවා. පේනවනේ. එතකොට මෙතෙන්දී මේ පැත්තට තිබ්බයින් පස්සෙත් ඔයගොල්ලන්ට පේන 571ක් පෙන්වනවා. මේ පැත්තට තිබ්බහම මේ සම්පූර්ණයෙන් බීප් එකක් එන්නේ. ඒ කියන්නේ අපිට එතෙන්දී තීරණය කරන්න පුළුවන් දකුණු පැත්තේ තියෙන ට්‍රාන්සිස්ටර් එක පිලිස්සීමක් වෙලා තියෙනවා. ඒ කියන්නේ පිච්චීමක් වෙලා තියෙනවා. ඒක හැබැයි අපිට මතු පිටින් පේන්නේ නැහැ. ඇතුලෙන් තමයි ඒක වෙලා තියෙන්නේ. අන්න ඒ නිසා මම ඒ ටයිප් එකේ මේ විදිහම මෙන්න මේ විදිහේ ට්‍රාන්සිස්ටර් එකක් ඕගොල්ලන්ට මෙන්න මෙතෙන්දී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපි එක දෝෂයක් හොයාගත්තා. ඉතින් ඒ දෝෂේ හොයාගත්ත නිසා අපි අනුමාන කරා මේ නිසා තමයි කියලා අපි ඔන්න නැවතත් ට්‍රාන්සිස්ටර් එක මේ විදිහට සම්බන්ධ කරලා එකක් අපි සම්බන්ධ කරගත්තා. අනිත් එකත් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පේනවා. බොහොම පරිස්සමින් පාත් ෂෝට් වෙන්නේ නැතුව මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී මුළු බෝඩ් එකේම චෙක් කරන්න මට අවශ්‍යතාවයක් නැහැ. මොකද මමත් මේ ඕගොල්ලන්ට මේක හදිස්සියේ මම මේ වීඩියෝ එක කරන්නේ සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට දැන් පේනවනේ මෙතන පුංචි දෝෂයක් තමයි තිබුණේ. සමහර කට්ටිය මේක හදන්න බෑ කියලා අත ගහලා අන්තිමට විසි කරලා දානවා. එහෙම නැත්තම් කඩවල වලට දීලා ටිකක් ලොකු මුදලක් දීලා ඉවර වෙලා මේ පුංචි දෙයක් තියෙන ලොකු මුදලක් දීලා ඕගොල්ලෝ සාමාන්‍යයෙන් මේවා රිපෙයාර් කරගන්නවා. නමුත් මේ බෝඩ් එක මීට කලින් රිපෙයාර් කරලා තියෙනවා. මීට කලිනුත් වෙලා තියෙනවා. එතකොට අන්න ඒ නිසා තමයි මම අනුමාන කළේ මෙතන රෙසිස්ටර් දෙක අලුතෙන් රෙසිස්ටර් දෙකක් දාලා තියෙන නිසා තමයි මම අනුමාන කරේ මෙතන පිච්චිලා තියෙන්නේ ට්‍රාන්සිස්ටර් දෙක කියන එක.
ඉතින් අන්න ඒ නිසා තමයි මම කෙලින්ම නිගමනයකට ආවේ මෙතන ට්‍රාන්සිස්ටර් දෙක තමයි අපි මේක දාලා බලමු. මේක දාලා වැඩ කරේ නැත්නම් තමයි අපි ඊළඟ ඔප්ෂන් එකට යන්න ඕනේ. හරිද? එහෙම නැත්නම් මේක දාලා වැඩ කරනකොට කොහෙන් හරි තව දුමක් දානවා නම් එහෙම නැත්නම් ට්‍රාන්සිස්ටර් පිච්චෙනවා නම් රෙසිස්ටර් කරබෙනවා නම් අන්න එහෙමනම් මොකක් හරි තව ෂෝට් එකක් තියෙනවා. ඉතින් මෙතෙන්දී අපිට කෙලින්ම ඩිරෙක්ට් මෙතන අවුලක් තියෙන නිසා දාන්න නිසා තමයි මම කෙලින්ම ට්‍රාන්සිස්ටර් එක මෙතෙන්දී මම මෙන්න මෙහෙම දාන්නේ. මොකද මේ වගේ පවර් සප්ලයි ගොඩක් දුරට ෂෝට් වුණාම තමයි අනිවාර්යෙන් මෙතෙන්දී යන්නේ. ඉතින් ඊළඟට අපි ට්‍රාන්සිස්ටර් දෙක සම්බන්ධ කරලා මෙන්න මෙහෙම පාත් එකකින් පාත් එකට තියලා බලනවා සම්බන්ධ වෙලාද කියලා. ඕගොල්ලොත් අනිවාර්යෙන්ම මේක කරන්න. ඊළඟ පාත් ෂෝට් වෙන්නේ නැති වෙන හොඳට ඒ පාත් තුන ඇතුළත හොඳට පිරිසිදු කරන්න ඕන. අර වීඩියෝ එකේ මම දැන් මීට කලින් ඔයගොල්ලන්ට පෙන්නුවා වගේ හොඳට සුද්ධ කරන්න ඕන. දැන් පේනවනේ පාත් අතර කිසිම ෂෝට් වීමක් නැහැ. අපි දැන් මෙන්න මේ විදිහට ඒ ට්‍රාන්සිස්ටර් දෙක දාගත්තා. අපි දැන් මේ ෆෑන් එකත් මෙන්න මෙහෙම මෙතෙන්ට සම්බන්ධ කරලා අපි බලනවා සප්ලයි දීලා මෙන්න මෙහෙම දීලා ඔහොම තියෙද්දි අපි සප්ලයි දීලා බලනවා අපේ වැඩේ හරිද කියලා. එහෙම හරිනම් අපිට මේක සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඊළඟ ඔප්ෂන් එකට යන්න ඕන. අනිත් තියෙන ඒවා අපි චෙක් කරගෙන යන්න ඕන. හරි. අපි බලමු. හරි. අපිට අනිත් දේවල් චෙක් කරන්න දෙයක් නැහැ. ඔන්න අපේ පවර් සප්ලයි එක කිසිම ගැටලුවක් නැහැ. හොඳටම වැඩ කරනවා. ඉතින් හරිනේ අපි අනුමාන කරපු දේ හරි. ඒක රිපෙයාර් කිරීමත් එක්ක ඔයගොල්ලොන්ට ඒකේ අත්දැකීම ටික එනවා. දැන් පේනවනේ ෆෑන් එකත් කරගෙනවා. ඉතින් හරිම සරලයි. බලන්න පුංචිම වෙලාවක් ගියේ මේ ලෙඩේ නිසා නැත්නම් වෙන දෙයක් වුණත් අපිට හොයන්න ඕන. ඉතින් ඔන්න අපි දැන් තව මේ බලාගෙන ඉන්නේ කොහෙන් හරි දුමක් දානවද කොහෙන් හරි ට්‍රාන්සිස්ටර් එකක් පිච්චෙනවද රෙසිස්ටර් එකක් පිච්චෙනවද කියලා තමයි අපි බලන්නේ. නෑ එහෙම ගැටලුවක් නෑ. මම මෙතෙන්දී මල්ටිමීටරෙත් මෙතෙන්දී සම්බන්ධ කරලා බලනවා හරියටම වෝල්ටේජ් දෙක හරිද. ඒ කියන්නේ 12 වෝල්ට් පවර් සප්ලයි කියන්නේ 12 වෝල්ට්. ඒ කියන්නේ 12 වෝල්ටේජ් එනවද කියලා මෙතෙන්දී බලනවා. ඕගොල්ලන්ට පේනවා 11යි 73යි ගානක් මෙතෙන්දී අපිට මේගොල්ලෝ පෙන්නනවා. ඊළඟට සාමාන්‍ය මෙන්න මේක ගොඩක් දෙනෙක් දන්නේ නැතුව මෙන්න මෙතන තියෙන ප්‍රීසෙට් එක කරකවලා අපිට පුළුවන් මේකේ වෝල්ටේජ් එක වැඩි කරගන්න අඩු කරගන්න. ඒකෙත් ප්‍රමාණයක් තියෙනවා. සාමාන්‍යයෙන් 12 වෝල්ට් තමයි මේක අපි හදා ගන්න ඕන. අඩු කරන්න පුළුවන් 10යි ගානකට, වැඩි කරන්න පුළුවන් 15යි ගානකට, 16යි ගානකට ආසන්නව වැඩි කරන්න පුළුවන්. නමුත් වැඩි කරන්න යන්න එපා. මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඕගොල්ලොන්ට මේක 12යි ගානට ඔයගොල්ලෝ මෙන්න මේ ප්‍රීසෙට් එක කරකවලා හදා ගන්න පුළුවන්. ඉතින් සමහර කට්ටිය මේක දන්නේ නැද්දි? නොදන්න කට්ටියට තමයි මම මේක පැහැදිලි කරලා ඔයගොල්ලොන්ට කිව්වේ. මේක හරහා ඔයගොල්ලොන්ට පුළුවන් මෙන්න මේක 12යි ගානටම ඔයගොල්ලොන්ට හදලා තියාගන්න. දැන් පේනවනේ 12යි 30යි 12යි 1යි. ඒ ගාන හොඳටම ඇති. ඔන්න ගත්තාම දැන් ඔයගොල්ලොන්ට පේනවා මම LED හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ කිසිම ගැටලුවක් නැහැ. අපේ පවර් සප්ලයි එක හොඳටම ක්‍රියා කරනවා. දුමක් දැම්මේ නැහැ. රෙසිස්ටර් කරවුනේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මෙතන ප්‍රශ්නේ වෙලා තියෙන්නෙම මෙන්න මේ ට්‍රාන්සිස්ටර් දෙක. ඔන්න මම මෙතන කලින් කිව්වා වගේ මේ ෂීට් දෙක තියලා ඒ විදිහටම සම්බන්ධ කරගන්න. ඕගොල්ලෝ ගලවද්දිත් මේකේ තියෙන කෑලි ඔක්කොම බලන්න හරිද කියලා නැත්නම් සම්බන්ධ කරාම කෑලි එකක් දෙකක් වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ඔන්න ඔය විදිහට ප්ලේට් එක මම ඔයගොල්ලන්ට කිව්වේ මෙන්න මේ ප්ලේට් දෙකෙන් තමයි තද කරලා තියාගන්නේ. ඒ කියන්නේ තාපය මේ වටේ තියෙන චැසියට උරා ගන්න සලස්සලා දෙන්නේ ඒකෙන්. මෙතන තියෙන ඩයෝඩ් දෙකක්. මේ ඩයෝඩ් දෙකේ තාපයත් මෙන්න මේ විදිහට මේ ප්ලේට් එකකින් තද කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මේ විදිහට මේ ප්ලේට් දෙක ඔන්න ඔය විදිහට දෙපැත්තෙන්ම තද කරලා තියා ගන්නවා. ඊළඟට සාමාන්‍ය විදිහටම අපේ බෝඩ් එක චැසියට මවුන්ට් කර ගන්නවා මෙන්න මේ විදිහට යන ටික දාලා. ඊට පස්සේ ෆෑන් එකත් මෙන්න මෙතෙන්ට ක්ලිප් කරලා ඉවර වෙලා සම්පූර්ණයෙන්ම පවර් සප්ලයි එක ඊටු ටික සම්බන්ධ කරනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලොන්ට මේ වීඩියෝ එක ඇත්තටම ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මොකද මට මේක කරන්න හිතුනේ ගොඩාක් කට්ටිය පවර් සප්ලයි එක වැඩ කරන්නේ නැති වුනහම වීසි කරලා දානවා. එහෙම නැත්නම් අලුත් එකක් ගෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ පවර් සප්ලයි එකක් 2800ක් එහෙම නැත්නම් 1800ක් ඇම්පියර් ගාන අනුව වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා එච්චර ලොකුවට තකන්නේ නැහැ. මේවා පිච්චුණාන් පස්සේ වීසි කරලා දාලා අලුතෙන් එකක් ගේනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලොන්ට වටින වැදගත් වීඩියෝ එකක් බවට පත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, අඩුපාඩුවක් ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්න මගේ YouTube channel එක subscribe කරන්න. සුබ දවසක්. මම SL චන්දි.